අයිබෝන් සියලුම දෙනාට දන්නුම් හැම දෙයක්ම හරියටම දැනගන්න ඔයගොල්ලෝගේ තියෙන ස්කයි ප්‍රොඩක්ෂන් එකේ KNOiT YouTube channel එකත් එක්ක. ඔයාලා දන්නවා අපි මේ ඉන්නේ කොරෝනා කියන වසංගතයත් එක්ක මේ වෙනකොට ගොඩක් කට්ටිය ගෙදරට වෙලා තමයි ඉන්නේ. ගෙදරට වෙලා ඉන්න නිසා ගොඩක් කට්ටිය අතර මේ eMoney නැත්තම් මේ අන්තර්ජාලය හරහා මුදල් උපයන කියන එක සම්බන්ධයෙන් ලොකු අවධානයකින් ඉන්න නිසා ගොඩක් කට්ටියකට යොමු වෙලා ඉන්නේ. සමහර කට්ටිය මේකෙන් සාර්ථක වෙලා තියෙනවා. සමහර කට්ටිය අසාර්ථක වෙලා තියෙනවා. ඉතින් මේ දේ සම්බන්ධයෙන් මම කලින් වීඩියෝ එකක් කරුවා. ඉතින් මම වීඩියෝ එකේදී අන්තර්ජාලය හරහා මුදල් උපයන එකේ වැරදි පැත්ත මොකක්ද හරි පැත්ත මොකක්ද කොහොමද අපි හරි පැත්ත හොයාගන්නේ වැරදි පැත්තෙන් කොහොමද අයින් වෙන්නේ හරි පැත්ත හොයාගෙන කොහොමද ඒකෙන් සාර්ථක වෙන්නේ කියන දේ ගැන මම වීඩියෝ එකේදී කතා කරුවා. ඉතින් ඒක නිසා ඔයා වීඩියෝ එක බලුවේ නැත්නම් දැන් මේ වීඩියෝ එක ගිහලා බලන්න. ඒකෙන් මම link එක description එකේ දාන්නම්. නැත්නම් ඔයාලට පුළුවන් උඩ තියෙන card එකෙන් ගිහලා ඒ වීඩියෝ එක බලන්න. නැත්නම් ඔයාලට පුළුවන් YouTube එකට ගිහලා search කරන්න KNOiT eMoney කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා eMoney ඇත්ත සහ බොරුව කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක අනිවාර්යෙන් ගිහිල්ලා බලලා එන්න. ඉතින් මම මේ වීඩියෝ එකේදී කතා කරන්නේ මේ eMoney හරහා සාර්ථක වෙන්නේ කොහොමද? සාර්ථක මාර්ගයක් හොයාගන්නේ කොහොමද? ගොඩක් කට්ටිය මේ අන්තර්ජාලය හරහා සාර්ථක වෙලා තියෙනවා කියලා කියනවා. එතකොට ඒගොල්ලෝ මොන වගේ දේවල් හරහාද මේ අන්තර්ජාලය හරහා සාර්ථක වෙලා තියෙන්නේ? අන්තර්ජාලයෙන් කොහොමද මේ තරම් මුදලක් උපයගන්නේ? ඉතින් ඔයගොල්ලෝ සමහරට දැකලා ඇති විවිධ වීඩියෝස් වල මේගොල්ලෝ කියනවා ඒගොල්ලෝ මේ වාහන ගත්තේ අන්තර්ජාලය හරහා මුදල් උපයලා මේ වගේ ගොඩනැගිලි මේ වගේ ගෙවල් හදුවේ මේ අන්තර්ජාලය හරහා මුදල් හොයලා. ඊපස්සේ සමහර කට්ටිය කියනවා මේ වගේ සාර්ථක ව්‍යාපාරිකයෙක් වුණේ අන්තර්ජාලය හරහා. ඉතින් අපි බලමු කොහොමද මේගොල්ලෝ මේ අන්තර්ජාලය හරහා සාර්ථක වෙලා තියෙන්නේ. නැත්නම් මේ අන්තර්ජාලය හරහා මේ තරම් විශාල මුදලක් කොහොමද උපයගන්නේ? ඒගොල්ලෝ මොන වගේ දේවල් අනුගමනය කරලාද අන්තර්ජාලය හරහා සාර්ථක වෙලා තියෙන්නේ කියන දේ ගැන අපි මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන් මේ වීඩියෝ එක අවසානය වෙනකන් ඔයා ඔහොමම රැඳිලා ඉන්න. ඉතින් මේ වීඩියෝ එක යන කලින් මතක ඇතුව මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඉතින් ඔයා තාමත් අපේ KNOiT YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම යට තියෙන රතු පාට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාගොට notifications හම්බෙනවා. ඉතින් මේ වීඩියෝ එක වගේ යාළුවන්ට බලන්න මතක ඇතුව අනිවාර්යයෙන් වීඩියෝ එක share කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව ඉක්මනට යමු වීඩියෝ එකට. පළවෙනි දේ විදිහට මම තෝරගත්තේ ෆ්‍රීලෑන්සින්. ඇත්තට මොකක්ද මේ ෆ්‍රීලෑන්සින් කියන්නේ? මේක මොකක්ද ඇත්තටම වෙන්නේ? ගොඩක් කට්ටිය ළඟ මේ සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. ෆ්‍රීලෑන්සින් කියන දේෙන් වෙන්නේ අපි ළඟ මොකක් හරි ස්කිල් එකක් තියෙනවා නම් අන්න ඒ ස්කිල් එක සෙල් කරනවා. නැත්නම් ඒ ස්කිල් එක විකුණනවා. ස්කිල් එක විකුණලා යම්කිසි මුදලක් උපයන එක තමයි ඇත්තටම මේකේ වෙන්නේ. දැන් ඔයගලන්ට තවත් ගැටලුවක් ඇති වෙනවා කොහොමද අපි ස්කිල් එක විකුණන්නේ කියලා. ස්කිල් එක විකුණනවා කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ඔන්ලයින් නැතුව ජොබ් එකක් කරනවා. ජොබ් එකේදී ඔයගොල්ලෝ කරන්නේ ඔයගොල්ලන්ගේ යම්කිසි හැකියාවක් තියෙනවා නම් ඒ හැකියාව හරහා යම්කිසි මුදලක් උපයන එක. ඉතින් මේක තමයි ජොබ් එක සිදුවන සරලම දේ. ඉතින් මේ ෆ්‍රීලෑන්සින් කියන දේත් වෙන්නේ මේකමයි. හැබැයි ටිකක් වෙනස්. ඒ කියන්නේ මේක අන්තර්ජාලය හරහා නැත්නම් මේක ඔන්ලයින් තමයි සිද්ධ වෙන්නේ. අපි කරන්නේ අපි ළඟ තියෙන මොකක් හරි හැකියාවක් යොදාගෙන කාට හරි මොකක් හරි වැඩක් කරලා දෙනවා. ඉතින් ඒ වැඩේ කරලා අපි යම්කිසි මුදලක් එයාගෙන් අරගන්නවා. ඉතින් මේක අනික ස්ථිර ජොබ් එකක් වගේ නෙමෙයි. ඒ කියන්නේ ඔයා දැන් මොකක් හරි ජොබ් එකක් කරන කම්පැනි එකට යනවා නම් ඔයා ඒක ස්ථිරවම ඒ රැකියාව කරනවා. නමුත් මේ ෆ්‍රීලෑන්සින් කියන දේ එහෙම දෙයක් නැහැ. ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ හැකියාවට විවිධ කට්ටිය විවිධ වැඩ ඔයගොල්ලන්ට දෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඒ වැඩ සාර්ථකව කරලා දුන්නා පස්සේ ඒ වැඩේ සඳහා ඔයගොල්ලෝ යෝජනා කරපු මුදල ඒගොල්ලෝ ඒ අගානම දෙනවා. මේ වගේ ඔයා වැඩ කරගෙන යනකොට මේකේ රෑන්කින් සිස්ටම් එකක් තියෙනවා. කියන්නේ ඔයාගේ වැඩ හොඳයි නම් මේ සයිට් විසින් ඔයගොල්ලෝ හොඳට වැඩ කරන කෙනෙක් විදිහට හොඳ ෆ්‍රීලෑන්සර් කෙනෙක් විදිහට නම් කරනවා. එතකොට ඔයාලට ලොකු ප්‍රොජෙක්ට් ලොකු ව්‍යාපෘති ලොකු වැඩ මේකෙදී හම්බ වෙනවා. ඉතින් ලොකු වැඩක් කියලා කියන්නේ ලොකු මුදලක් උපය ගන්න පුළුවන් වෙනවා. ඔයා මුලදී මේක වැඩි තනියම පටන් ගත්තා නම් ඔයාලට පුළුවන් ඊට පස්සේ ලොකු ප්‍රොජෙක්ට් එනකොට මේ වගේ ෆ්‍රීලෑන්සින් වැඩ කරන සමහර පොඩි වැඩ කරන කට්ටිය මේ ප්‍රොජෙක්ට් වලට එකතු කරගන්න. ඉතින් ලෝකේ මේ වගේ ෆ්‍රීලෑන්සින් සයිට් ගොඩක් තියෙනවා. ඉතින් ගොඩක් ජනප්‍රිය වෙලා තියෙන නිසා ගොඩක් කට්ටිය වැඩ කරන ගොඩක් කට්ටිය මේ වෙනකොට මුදල් විශාල ප්‍රමාණයක් උපයලා තියෙන සයිට් දෙකක් තියෙනවා. ඉතින් එකක් තමයි Fiverr කියන සයිට් එක. ඉතින් ඔයගොල්ලෝ සමහරට අහලා ඇති මේ Fiverr කියන සයිට් එකෙන් ගොඩක් කට්ටිය මුදල් උපයලා මේ වෙනකොට අන්තර්ජාලය ඔස්සේ සාර්ථක වෙලා තියෙනවා කියලා අහගන්න පුළුවන්. තවත් ප්‍රශ්නයක් ඔයගලන්ට එන්න පුළුවන්. ඇත්තටම මොනවද මට තියෙන ස්කිල්ස්? කොහොමද මේ ස්කිල්ස් හොයාගන්නේ?
ඉතින් ස්කිල්ස් හොයාගන්න කියන දේ මහ ලොකු දෙයක් නෙමෙයි. ඔයාලට කරන්න පුළුවන් දෙයක් තමයි කරන්න තියෙන්නේ. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ඔයාලට Photoshop හොඳට පුළුවන්. ඔයාලට graphic design හොඳට පුළුවන්. ඔයාලට විවිධ animations හදන්න නැත්නම් video editing නැත්නම් ඔයාලට software හදන්න පුළුවන්. ඔයාලට programming පැත්තෙන් යම්කිසි දේවල් කරන්න පුළුවන්. website හදන්න පුළුවන්. games හදන්න පුළුවන්. ඉතින් මේ මම උදාහරණ කීපයක් විතර කිව්වා. ඉතින් ඔයාලට මේ වගේ තවත් ගොඩක් දේවල් කරන්න පුළුවන් නම් හොඳම chance එක තමයි වෙන්නේ මේ freelancing කියන දේ. ඉතින් ඔයාලට තව මොන හරි මේ freelancing ගැන දැනගන්න තියෙනවා නම් යටින් comment එකක් දාන්න. මම පුළුවන් විදිහට ඔයගලන්ට ඒ ගැන කියලා දෙන්න. ඊළඟට ඔයාලට කරන්න පුළුවන් අන්තර්ජාලයට content create කරන එක. තමකරි නිර්මාණයක් කරලා අන්තර්ජාලයට එකතු කරන එක තමයි මේකේ වෙන්නේ. තමකරි නිර්මාණයක් අන්තර්ජාලයට එකතු කරනකොට මේ අන්තර්ජාලය හරහා ඔයාලට යම්කිසි මුදලක් හම්බ වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම මේ වෙනකොට ගොඩක් කට්ටිය YouTube content create කරලා නැත්නම් YouTube එකට විවිධ නිර්මාණ එකතු කරන්න යමු වෙලා ඉන්නවා. මේ වෙනකොට සාර්ථකව මුදල් උපයන සහ සාර්ථකව රැකියාවක් විදිහට කරගෙන full time job එකක් විදිහට කරගෙන යන කට්ටියත් ඔයගලන්ට YouTube එක තුල ලංකාවේදීම දැකගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් හරහා ඔයාලට පුළුවන් මුදල් උපයන්න. දැන් YouTube එකේ වගේ ගත්තොත් එහෙම YouTube එකේ තියෙන වෙනම YouTube monetization partner program එකක්. program එකට එකතු වෙලා ඔයාලට පුළුවන් මුදල් උපයන්න. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලනකොට වෙළඳ දැන්වීමක් නැත්නම් මොකක් හරි ad එකක් play වෙනවා වෙන්න පුළුවන්. මේ වගේ ad එකක් වගේ content එකේ play වෙනකොට ඔයාලට යම්කිසි මුදලක් මේ Google AdSense හරහා ලබා දෙනවා. ඉතින් මේ Google AdSense හරහා ඔයාලට යම්කිසි මුදලක් ලබා ගන්න නම් ඔයාලට සිද්ධ වෙනවා YouTube එකේ තියෙන monetization partner program එකට join වෙන්න. ඊට අමතරව මේ වෙනකොට Facebook එකේ මේ වගේ content create කරන කට්ටියන්ට ඉතින් program එකක් තියෙනවා. මේ වෙනකොට ඒක gaming content create කරන කට්ටිය නැත්නම් game stream කරන කට්ටියන්ට Facebook එකේ පහසුකම් සලසලා දීලා තියෙනවා. ඉතින් මේ වෙනකොට ඔයගලන්ට පුළුවන් Facebook කියන social media platform එකත් භාවිතා කරලා content create කරලා යම්කිසි මුදලක් උපයන්න. ඉතින් මේ වගේ විවිධ ක්‍රම තියෙනවා. අන්තර්ජාලය හරහා මුදල් උපයන්න. ඉතින් මම තවත් ක්‍රමයක් තමයි ඔයගලන්ට කිව්වේ මේ YouTube හරි මකර Facebook හරි social media platform එකක් භාවිතා කරලා content create කරලා යම්කිසි මුදලක් උපයන්න. ඉතින් ඊට අමතරව විවිධ රටවල තවත් මේ වගේ content create කරන්න site තියෙනවා. ඉතින් ලංකාවේ ජනප්‍රිය YouTube Facebook කියන social media platform. ඉතින් ඔයගොල්ලෝ තවත් මොන හරි ඊට අමතරව මේ වගේ content create කරන්න පුළුවන් content create කළා යම්කිසි මුදලක් උපයන්න පුළුවන් platform තියෙනවා නම් මොන හරි website තියෙනවා නම් ඉතින් ඔයාලට comment එකක් දාලා අනිත් කට්ටියත් දැනුවත් කිරීමේ හැකියාව තියෙනවා. ඊළඟට ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකක් හදලා නැත්නම් මොකක් හරි වෙබ් අඩවියක් නිර්මාණය කරලා ඒ හරහා මුදල් උපයන්න. දැන් එතකොට ඔයාලට තවත් ප්‍රශ්නයක් එනවා. කොහොමද මේ වෙබ්සයිට් එකක් හරහා මුදල් උපයන්නේ? මේක මේ වෙබ්සයිට් එකක් හරහා මුදල් උපයන්න පුළුවන් විවිධ ක්‍රම තියෙනවා. මේ වෙනකොට ගොඩක් කට්ටිය ෆලෝ කරන නැත්නම් ගොඩක් කට්ටිය අනුගමනය කරන දේවල් ටිකක් තියෙනවා. තමයි ඔයාලට පුළුවන් ආටිකල්ස් වගේ දේවල් නිර්මාණය කරලා වෙබ්සයිට් එකක් හදලා ඒ හරහා මුදල් උපයන්න. ඊට අමතරව නිවුස් වගේ නිවුස් ලබා දෙන වෙබ්සයිට් එකක් හරහා පුළුවන් මුදල් උපයන්න. ඊට අමතරව බ්ලොග් අඩවි නිර්මාණය කරලා විවිධ බ්ලොග් පෝස්ට් වගේ දේවල් දාලා ඒ හරහා මුදල් උපයන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාලට තවත් ආයෙ ප්‍රශ්නයක් එනවා. කොහොමද ආටිකල් එකක් දාලා නැත්නම් කොහොමද නිවුස් එකක් දාලා නැත්නම් කොහොමද බ්ලොග් පෝස්ට් එකක් දාලා මේ විදිහට සල්ලි හොයන්නේ කියලා. ඉතින් ඒක වෙන්නේ මෙහෙමයි. හරිම සරල දෙයක් තමයි මෙතන වෙන්නේ. මම කරි ආටිකල් එකක් නැත්නම් මම කරි නිවුස් එකක් මම කරි බ්ලොග් පෝස්ට් එකක් දාලා වෙබ්සයිට් එකක් හදනවා. ඉතින් ඒ නිවුස් එක බලන්න නැත්නම් ඒ බ්ලොග් පෝස්ට් එක බලන්න නැත්නම් මම කරි ආටිකල් එකක් බලන්න කවුරු හරි යූසර් කෙනෙක් වාගේ සයිට් එකට එනවා. ඉතින් මේ සයිට් එකට එනකොට ඔයා කරන්නේ ඒ එන යූසර්ට නැත්නම් ඒ එන සයිට් එකට එන එක්කෙනාට යම්කිසි ඇඩ් එකක් ඩිස්ප්ලේ කරලා නැත්නම් මම කරි වෙළඳ දැන්වීමක් පෙන්නලා ඔයාලට පුළුවන් වෙනවා කිසි මුදලක් උපය ගන්න. ඒ වෙනකොට පුළුවන් වෙනවා ඔයගොල්ලන්ගේ සයිට් එකට මේ AdSense ප්‍රෝග්‍රෑම් එක එකතු කරලා නැත්නම් AdSense ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙලා ඔයාගේ සයිට් එක මොනටයිසේෂන් කරලා මේ වෙනකොට අන්තර්ජාලය හරහා විශාල මුදලක් උපය ගන්න. ඉතින් මේ වගේ දේවල් කරලා සාර්ථක ගුණ කට්ටිය ගොඩක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් වාත් කැමති නම් මේ වගේ දෙයක් කරලා බලන්න. ඔයගොල්ලන්ට බගලා වෙබ්සයිට් එකක් නිර්මාණය කරලා ඒකට යම්කිසි ඔයගොල්ලෝ තෝරාගත්ත තේමාවක් යටතේ නැත්නම් තෝරාගත්ත තීම් එකක් යටතේ විවිධ දේවල් එකතු කරලා කියන්නේ ආටිකල් එකක් වෙන්න පුළුවන්, නිවුස් වෙන්න පුළුවන්, මකර බ්ලොග් පෝස්ට් එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දෙයක් එකතු කරලා අන්තර්ජාලයට ඒ හරහා මුදල් ලැබීමේ හැකියාව ඔයගොල්ලන්ට තියෙනවා.
ට පුළුවන් මේ මොබයිල් ඇපලිකේෂන් එකක් නිර්මාණය කරලා නැත්නම් මකර සොෆ්ට්වෙයාර් එකක් නිර්මාණය කරලා ඒ හරහාත් මුදල් උපයන්න. මේක වෙන්නේ මෙහෙමයි. ඒ කියන්නේ පාට පුළුවන් මකර සොෆ්ට්වෙයාර් එකක් නිර්මාණය කරන්න කරි ඇපලිකේෂන් එකක් නිර්මාණය කරලා ඇපලිකේෂන් එක ඇඩ්මෝ ප්‍රෝග්‍රෑම් එකට එකතු කරලා නැත්නම් ඒ ඇපලිකේෂන් එක මොනටයිස් කරලා Google AdSense ප්‍රෝග්‍රෑම් එක හරහා මුදල් උපයන්න. ඒ කියන්නේ වාට පුළුවන් මකර ඇපලිකේෂන් එකක් නිර්මාණය කරලා ඒ ඇපලිකේෂන් එක යූසර්ස්ලා අතේ නැත්නම් පරිශීලකයන්ට භාවිත කරන්න ඉඩ දීලා ඒගොල්ලෝ ඒ ඇපලිකේෂන් එක භාවිතා කරනකට මකරි ඇඩටිස්මට එකක් නැත මකරි වෙලද දැනීමගේ දැන එකක් වෙන්න පුළුවන් නැත මකරි ඇඩටිස්මට එකක් වෙන්න පුළුවන් නැත මකරි වීඩ එකක් වෙන්න පුළුවන් ඒ මකරි දැන්වීමක් වෙන්නලා යුසට ඒ හරහත් මුදල් එපීම හැකියාව තියෙන. ඉතින් මීට අමතරව විවිධ කට්ටිය විවිධ ක්‍රම භාවිතා කරනවා මේ මොබයිල් ඇප්ලිකේෂන් එකක් කරහා මුදල් උපයන. ඉතින් ඊට අමතරව වඩ පුළුවන් මකරි ගේම් එක නිර්මාණය කරලා ඒ හරහා මුදල් උපයන. ඉතින් මේ වෙනකොට ගොඩක්ම මුදල් උපයන ගේම්ස් තියෙනවා. ඉතින් ඒගොල්ලෝ විශාල වශයෙන් මුළු ජීවිත කාලය වගේ එක ගේම් එකක් නිර්මාණය කරලා මුදල් ලැබෙන. ඉතින් ඔයගොල්ලෝ ගේම්ස් වගේ දේවල් ප්ලේ කරලා තියෙනවා දන්නවා. ඒක ඇතුලේ තියෙන දේවල් පර්චේස් කරන්න ඇත්ත සල්ලි භාවිතා කරනවා. ඉතින් ඇත්ත සල්ලි භාවිතා කරනකොට ඒ අදාළ මුදල ඒ ගේම් එක නිර්මාණය කරපු සමාගමට තමයි හම්බෙන්නේ. මේ වගේ දේවල් හරහාත් වාට පුළුවන් වෙනවා මුදල් උපයන්න. විශේෂයෙන්ම අර මොබයිල් ඇප්ලිකේෂන් එක නිර්මාණය කරනවා නැත්නම් සොෆ්ට්වෙයාර් එක නිර්මාණය කරනවට වැඩි විශාල මුදලක් ඔයගලන්ට උපයන්න පුළුවන්. විශේෂයෙන්ම මේ ගේම් එකක් වගේ දෙයක් නිර්මාණය කරලා. මේ සම්බන්ධයෙන් වාට තව මොන හරි දැනගන්න තියෙනවා නම් මේ වගේ කොහොමද තව දුරටත් අපිට මුදල් උපයන ක්‍රම තියෙනවද? ඔයාලට මම මේ කියව දේව ගැන යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් මතක ඇතුව කමෙන්ට් කරලා අහන්න. ඉතින් මම ඔයගලන්ට පුළුවන් විදිහට මම දන්න තරමින් ඒ ප්‍රශ්න වලට විසඳුම් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉඩම්දරවාට පුළුවන් අන්තර්ජාලය හරහා පාණ්ඩ හා සේවා ලබා දීලා. කියන්නේ අන්තර්ජාලය හරහා යම්කිසි නිෂ්පාදනයක් විකුණලා අලෙවි කරලා වාට පුළුවන් යම්කිසි මුදලක් උපය ගන්න. නැත්නම් වාට පුළුවන් යම්කිසි සේවාවක් ලබා දීලා ඒ හරහත් වාට මේ වෙනකොට අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන්. මේ වෙනකොට ගොඩක් කට්ටිය ඩ්‍රොප් ෂිපින් වගේ දේවල් කරනවා. ඉතින් මේ හරහා විශාල වශයෙන් මුදල් උපයන නිසා මේ හරහා සාර්ථක වුණ ගොඩක් කට්ටිය මේ වෙනකොට ඉන්නවා. වාට පුළුවන් මෙන්න මේ වගේ ඩ්‍රොප් ෂිපින් සයිට් එකක් වගේ දෙයක් පවත්වාගෙන ගිහිල්ලා නැත්නම් යම්කිසි භාණ්ඩයක් හරි සේවාවක් හරි යම්කිසි කෙනෙකුට දීලා ඒ හරහා මුදල් උපයීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේ ලෝකේ ගොඩක් ජනප්‍රිය වෙලා තියෙන සයිට්ස් තමයි AliExpress එක, ඊට පස්සේ eBay එක, Amazon එක. ඉතින් මේ වගේ දේවල් මෙන්න මේ අන්තර්ජාලය ඔස්සේ භාණ්ඩ හා සේවා ලබා දීලා මුදල් උපයන ආයතන බවට මේ වෙනකොට පත් වෙලා තියෙනවා. ඊට අමතරව මේ වෙනකොට ලංකාවේ දරස්.lk එක, ඊට පස්සේ shoplet.lk එක වගේ සයිට් ගොඩක් තියෙනවා මේ වෙනකොට මේ අන්තර්ජාලය හරහා භාණ්ඩ හා සේවා ලබා දීලා යම්කිසි මුදලක් උපය ගන්න. අවසාන වශයෙන් අපට අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් ක්‍රමයක් ගැන තමයි මම කියන්නේ. ඒ තමයි e-business. ඒ කියන්නේ අන්තර්ජාලය හරහා යම්කිසි ව්‍යාපාරයක් කරලා අපිට පුළුවන් ඒ හරහා විශාල මුදලක් උපය ගන්න. ඉතින් මේ වෙනකොට මේ හරහත් විශාල වශයෙන් සාර්ථක වුණ අය ඉන්නවා. ඉතින් මේ e-business ගැන කතා කරනකොට ඒක ඇත්තටම විනාඩි දෙක තුනකින් කතා කරන්න අමාරුයි. මොකද මේ e-business හරහා අපිට සාර්ථක වෙන්න පුළුවන් ක්ෂේත්‍ර ගණනාවක් තියෙනවා. ඉතින් ඔයාලට සම්පූර්ණ නිදහස තියෙනවා මේ e-business හරහා මුදල් උපයීමේදී ඔයාලට ගැළපෙන ක්ෂේත්‍රයක් තෝරගන්න. අනිත් දේ තමයි ඔයාලට ගැළපෙන විදිහකට ගැළපෙන ආකාරයෙන් පවත්වාගෙන යන්න සහ ඔයාලට ගැළපෙන විදිහකින් මේක ආරම්භ කරගෙන යන්නත් ඉදිරියට කරගෙන යන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා මේක මෙහෙමයි කරන්න ඕනේ මෙහෙමයි කරන්න ඕනේ කියලා අපිට කියන්න අමාරුයි. ඔයාලට මේ e-business හරහා සම්පූර්ණ නිදහස තියෙනවා. ඔයාලට කරන්න පුළුවන් ව්‍යාපාරයක් ඔයාලට ගැළපෙන සහ ඔයාලට කරන්න පුළුවන් කියලා හිතන ව්‍යාපාරයක් ආරම්භ කරගෙන යන්න. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි මේක ෆිසිකල් කරන්න නැහැ. කියන්නේ භෞතිකව අපි දකින්න දෙයක් නෙමෙයි. මේක කරන්නේ අන්තර්ජාලය හරහා. ඉතින් ඒකයි සාමාන්‍ය ව්‍යාපාරයකට වැඩිය මේ e-business කියන දේ නැත්නම් අන්තර්ජාලය හරහා ව්‍යාපාර කරන දේ කියන දේ මේ වෙනකොට ජනප්‍රිය වෙමින් පවතින්නේ. වෙන මේ ව්‍යාපාරයක් ආරම්භ කරලත් ඔයාලට මේ වෙනකොට අන්තර්ජාලය හරහා විශාල මුදලක් උපයන්න පුළුවන්. මේ කියන්න තියෙන විශේෂම දේ තමයි මෙහෙමයි කරන්න කියලා කියන්න බෑ. ඉතින් ඔයාලට මොකක් හරි අදහසක් තියෙනවා නම් මොකක් හරි ඔයාලට කන්සෙප්ට් එකක් තියෙනවා නම් අන්තර්ජාලය හරහා ක්‍රියාත්මක කරලා ඒ ව්‍යාපාරය ඉදිරියට අරගෙන යන්න විතරයි මේකේ තියෙන්නේ. මේ වගේ දේවල් ගැන ඔයගලන්ට යම්කිසි අයිඩියා එකක් තියෙනවා නම් නැත්නම් ඔයාලට මොකක් හරි දෙයක් තියෙනවා නම් අන්තර්ජාලය හරහා ව්‍යාපාරයක් ආරම්භ කරන්න මොකක් හරි අදහසක් තියෙනවා නම් ඒකත් මතක ඇතුව කමෙන්ට් කරන්න. ඉතින් ඔයාලට මේ e-business ගැන තව මොන හරි දැනගන්න තියෙනවා නම් ඒවත් මතක ඇතුව කමෙන්ට් කරන්න.
ඉතින් මම අද මේ වැඩේකේදී ඔයගලන්ට ගේන්න බලාපොරොත්තු වුණේ මෙන්න මේ අන්තර්ජාලය හරහා සාර්ථක වුණා කියන කට්ටිය මොන වගේ දේවල් අනුගමනය කරලාද අන්තර්ජාලය හරහා සාර්ථක වුණේ කියන දේ සම්බන්ධයෙන්. ඉතින් මේකේ මම දීර්ඝ විස්තර කරන්න ගියේ නැහැ. මේක ගොඩක් ගැඹුරට මම කතා කරන්න ගියේ නැහැ. ඉතින් මේකේ තියෙන දේවල් මම සරලව තමයි අද මේ වීඩියෝකේදී කතා කරුවේ. ඉතින් මම ඉදිරි වීඩියෝස් වලදී මේ හරහා මේ ගැන තමත්ම ගැඹුරට කියලා කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක නිසා මතක ඇතුව අනිවාර්යෙන් අපි සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා නොටිෆිකේෂන්ස් ඔන් කරගෙන තියාගන්න. ඉතින් මේ වගේ වීඩියෝස් වගේ යාළුවන්ට බලන්න මතක ඇතුව මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අද වීඩියෝ ගැන වාට මොකක් හරි අදහසක් තියෙනවා මොන හරි දැනගන්න දේවල් තියෙනවා නම් මම මේ වීඩියෝ පුරාම කිව්වා කමෙන්ට් කරන්න කියලා. ඉතින් ඒක නිසා වාට මොන හරි තව දැනගන්න තියෙනවා නම් මොන හරි මේ වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් ඊළඟ වීඩියෝස් වලදී මම මොන වගේ දේවල්ද කරන්න ඕනේ කියලා වාට මොකක් හරි අදහසක් තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න. ඉතින් අපි කමෙන්ට් සෙක්ෂන් එකේ ඉදිරි දේවල් ගැන කතා කරමු. එහෙනම් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකක් අපි ඉක්මනටම හම්බෙමු. එතකන් වාට සුබ දවසක්. අපි ස්කයි ප්‍රොඩක්ෂන්